සතුටින් පරිස්සමෙන් ඉන්නව නේද? ඔයා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඒ වගේම ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා. අද මං ඔයාලට අරගෙන එන්නේ මගේ සැලූන් එක දැම්මයින් පස්සේ කරපු රීබොන්ඩින් එක වීඩියෝ එකක්. මේ තියෙන්නේ ඉතින් මම මුදල් වලට වඩා උපයන සතුට. පැය ගණන් හිටගෙන එක දිගට වැඩ කරනවා. හැබැයි අවසානයේ ප්‍රතිඵලය මේ වැඩේ ලස්සන ඒකේ තියෙන සාර්ථකත්වය දැක්කහම මට ඇත්තටම කිසිම මහන්සියක් දැනෙන්නේ නැහැ. මට ඕනි මං ළඟට එන සේවාදායකයාගේ මූණේ සතුට දකින්න. ඒක තමයි මං සල්ලි වලට වඩා වැඩියෙන්ම උපයන්න හදන වත්කම. තව කෙනෙක් මගේ අතින් ලස්සනට ලස්සන වෙලා ඉන්නවා දැක්කහම ඒක වචනයකින් කියන්න බැරි හැඟීමක්. මේ ඒ වගේ වත්කම උපයපු ලස්සන දවසක්. සාර්ථකත්වය කියන්නේ සතුටෙහි ආයුධයක් නෙමෙයි. සතුට තමයි සාර්ථකත්වයේ ආයුධය. තමන් කරන දේ ආසාවෙන් සතුටින් ආදරෙන් කරනවා නම් මං හිතන්නේ අපි ඉතා සාර්ථකයි. මගේ අතින් හැඩවුණු මේ කොණ්ඩය ලස්සනට තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. මං දන්නවා මං හිතනවා මං අති සාර්ථකයි. එහෙනම් ඉතින් මං ගිහින් එන්නම්. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.